සුවිශේෂය ජොහාන් 14 වන පරිච්ඡේදය 1 සිට 6 දක්වා. ඔබේ සිත් නොකැළඹේවා. දෙවියන් වහන්සේ අදහා ගන්න. මාද අදහා ගන්න. මාගේ පියාණන් වහන්සේගේ නිවසෙහි වාසය කිරීමට ඉඩ පහසු තැන් බොහෝ ඇත. එසේ නොවේ නම් ඒ බව මම ඔබට නොකියම්ද? ඔබට ස්ථානයක් සූදානම් කරන පිණිස යමි. මා ගොස් ඔබට ස්ථානයක් සූදානම් කළ විට මා සිටින තැන ඔබත් සිටින පිණිස ඔබ කැඳවාගෙන යාමට මම නැවත එන්නෙමි. මා යන ස්ථානයට මාර්ගය ඔබ දන්නෙහු යැයි වදාළ සේක. තෝමස් කතා කොට, ස්වාමීනි, ඔබ කොතැනට වඩින සේක් දැයි අපි නොදනිමු. එසේනම් මාර්ගය දැනගන්නේ කෙසේදැයි ඇසීය. ජේසුස් වහන්සේ පිළිතුරු දෙමින්, මාර්ගයද සත්‍යයද ජීවනයද මම වෙමි. මා මගින් මිස කිසිවෙක් පියාණන් වහන්සේ වෙත නොපැමිණෙන්නෝය. දේව වාක්‍යය එසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා.